හලෝ යාළුවනේ අපේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලා දෙවෙනි වීඩියෝ එක ගැන ටිකක් කල් ගියා. ඒකට සෝරි. අද අපි කරලා තියෙන සුපිරි ප්‍රෑන්ක් එක. ඒ ප්‍රෑන්ක් එක තමයි හචින් ප්‍රෑන්ක් එක. එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට. හලෝ යාළුවනේ ඔයාලා අපේ වීඩියෝ එක බලන්න නැති එහෙනම් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. bell icon එක click කරලා අපේ වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න. ගෙදර නෙමෙයි. ඔව් ගෙදර නෙමෙයි. ඔයාගේ ෆෝන් එකටම ගෙන්න ගන්න. ඔයාලා අපේ වීඩියෝ එක බලාපොරොත්තු වෙන නම් prank වීඩියෝ එකක් නැත්නම් social experiment එකක් අපේ බලාපොරොත්තු වෙන නම් පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙමනම් අපි ගියා